සුබදවසක් දුල පුතා සියලු දෙනාට. ඉතින් අද දවසේ Python පාඩම් පටන් ගන්න කලින් ඔබ අද නිවුස් බලුවා නම් මම හිතන්නේ දුල පුතා දන්නවා දැන්ටමත් විභාග කාලේ දාන්නේ නැහැ කියලා රජ නිවේදනයක් නිකුත් කරා. බලමු අපි තත්ත්වය ඉස්සරහට වෙනස් වෙයිද නැද්ද කියලා. නමුත් ඉතින් රජයේ වගේ තීරණයක් ඉද්දි දුල පුතාට පුළුවන් උපරිමයේ අන්තර්ජාලය හරහා ඉෂ්ට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් පුතාලට ප්‍රශ්න තියෙන ඒවා අපි ICT Academy Facebook page එකට ඇවිල්ලා කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් YouTube එක හරහා අපිට කතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙච්ච WhatsApp group වල ඔයගලන්ට මේ ගැන සාකච්ඡා කරන්න පුළුවන්. මොනවද ඉස්සරහට ඔයගොල්ලෝ දැනගන්න ඕන ප්‍රශ්න මොනවද, පාඩම් කොටස් මොනවද, අමාරු ටික අපි ඒ ටික සාකච්ඡා කරමු. ඉතින් පුළුවන් විදිහට එකතු වෙලා මේක අභියෝගයට මුහුණ දෙන්න උත්සාහ කරමු. ඉතින් ICT Academy Facebook page එකට ඇවිල්ලා ඒක platform එකක් කරගන්න දරුවන්ට සාකච්ඡා කරන්න, ප්‍රශ්න අහන්න. ඒක මට පුළුවන් මේ දවස්වල කාලේ තියෙන නිසා ඔයාලා පුතාලට උදව් කරන්න. මේකේ මාවම් බලාපොරොත්තු වෙන්න පුතාලා එන්න එකට. ඇවිල්ලා ඕගොල්ලන්ගේ platform එකක් කරගන්න, ඕගොල්ලෝ ප්‍රශ්න අහන්න, share කරගන්න. හැකි පමණින් අපි ඒකට සම්බන්ධ වෙන්නම්. හරිද? අද දවසේ පාඩම ගැන කතා කරොත් එහෙම nested if flag ගැන කොහොමද use කරන්නේ Python වල ගැන කතා කරන්න යන්නේ. එතකොට පුතේ මම මේකට flow chart එකක් මේ program එකක් එක්කම කතා කරමු. මෙන්න මේ විදිහේ flow chart එකක් සඳහා තමයි මේ විදිහේ ක්‍රම ලේඛනයක් තමයි අපි නිර්මාණය කරන්න යන්නේ. Python එක ඔයගලන්ට පේන ඇති. ගැලීම් සටහන් දිහා බැලුවොත් එහෙම start පටන් ගන්නවා අපි input three numbers කියලා තියෙනවා as m1 m2 m3 කියලා මේ තියෙන අපේ විචල්්‍ය තුන. ඊට පස්සේ අපි ඊළඟට මොකද කරන්නේ? මේ විචල්්‍ය තුනේ එකතුව සහ සාමාන්‍ය හොයනවා. එකතුව අපි total කියන විචල්්‍යයට ගන්නවා, සාමාන්‍ය AVG කියන විචල්්‍යයට ගන්නවා. ඊළඟට මෙන්න මේ එකම වස්තුව මත පදනම් වෙලා මට තර්කණයන් කීපයක් ගන්නවා. ඒ එක් තර්කණයන් සත්‍ය වෙන අවස්ථාවේදී වෙනම සත්‍ය ක්‍රියා තියෙනවා. ඔබට පේනවා ඇති. average එක 75 වෙනකොට grade එක A කියලා දෙනවා grade කියන විශාලයට. නැත්නම් අපි නැවතත් වරක් චෙක් කරනවා මේ average එක 50ට වඩා විශාලද කියලා. එහෙමත් අපි කියනවා grade එක B කියලා. එහෙම නැත්නම් අපි කියනවා grade එක F කියලා. අවසානයේ ඔයාලට පේනවා මේ if එක ඉවර වෙන්නේ මෙතනින්. අපි display කරනවා අපේ grade එක. so ඔය විදිහට අපි ක්‍රම ලේඛනය සකස් කරන්න යන්නේ. බලමු මේක කොහොමද Python තුල ක්‍රියාත්මක වෙන්නේ. දැන් පුතාලට දුරට කලබුරුද්දක් තියෙනවා සූඩෝ කෝඩ්ස් කියලා. ඔයගොල්ලෝ දන්නවා හැමතිස්සෙම මේක if එක ලියවෙන්නේ if එකේ else part එකට යනකොට නැත්නම් මේ no part එක run කරනකොට else කියන විධානය පාවිච්චි කරනවා. ඒකට ඒකත් එක්ක බලමු කොහොමද මේක ලියන්නේ කියලා. මම පාඩම නවත්තපු තැන මතක නම් පුතාලට මේ if py කියන එක පාවිච්චි කරනවා. මෙතනදී syntax එක දිහා බැලුවොත් එහෙම if එක nested වෙනකොට, ඒ කියන්නේ එකම වස්තුවක් මත පදනම් වෙලා විවිධ තර්කණයන් භාවිතා කරද්දී අපි ඒක පාවිච්චි කරන්නේ. මේක දැන් අපි flow chart එක දිහා ආයෙ පාරක් බැලුවොත් ඔයාලට පේනවා ඇති මේකේ පළවෙනි තර්කය මේ තර්කය සත්‍ය වෙනකොට තව ක්‍රියාවක් ලියනවා අපි. ඒත් සාමාන්‍ය if එක වගේම තමයි මේක යන්නේ. අපි if ලියනවා, logic එක ලියනවා, සත්‍ය ක්‍රියාව ලියනවා. ඊළඟට else එකට එනකොට ඔයගලන්ට පේනවද else එකේ පුතේ නැවතත් අපිට if එකක් හම්බෙනවා. ඒ කියන්නේ මෙතන අපි තව තර්කයක් දෙන්න ඕන. ඒකට else පදය තුල තමයි අපිට if එක හම්බෙන්නේ. මෙන්න මේ ක්‍රියාව සඳහා Python තුල අපි තනි වචනයක් විදිහට පාවිච්චි කරනවා. else වල se අයින් කරලා if ඔතනට බත් කරනවා. අපි කියන elif කියලා. right? පැහැදිලිද? මේ if තර්කයට පස්සේ no ක්‍රියාව නැත්නම් else ක්‍රියාව තුල නැවතත් අපිට if එකක් හම්බෙනවා නම් අපි ඒකට තර්කෙ ලියන්න elif කියන වචනේ පාවිච්චි කරනවා. else සහ if වල අපි කියනවා සංදි වීමක් තුලින් නිර්මාණය වෙන වචනයක්. දැන් මෙතන තියෙන දේ තමයි මෙතන අපිට ස්පේස් එකක් තියලා ආපහු දෙවෙනි ලොජික් එක මෙතන ලියන්න පුළුවන්. එතකොට මෙතන ඊළඟ අපි ලියන දේ තමයි පුතේ මේකේ තියෙන සත්‍ය ක්‍රියාව අපි true එක ලියනවා. මේ true එක මෙන්න මේ ලොජික් එකට අදාළ true එක.
so අවසානයේ අපිට හම්බ වෙනවා නම් අවසානයේ අපිට defaults else එකක් තියෙනවා නේ. ඒක අපි ලියනවා පුතේ else කියලා දාලා ඊට පස්සේ අසත්‍ය ක්‍රියාව පොදු අසත්‍ය ක්‍රියාව අපි මෙතන false result එක හැටියට ගන්න. මෙන්න මේක තමයි පොදු ක්‍රමයේම නැත්නම් පොදු ආකෘතියේ syntax එක nested if එකක් භාවිතා කරද්දී අපි කියන elif පාවිච්චි කරනවා කියලා. අද අපි Python program එකට ගියොත් ගිය Python පාඩමේ පාවිච්චි කරපු if py කියන එකම තමයි මම පාවිච්චි කරන්නේ පුතේ. ඊට අපි මේකේ flow chart එකට අනුකූලව අපි program එක කරමු. බලමු අපි ඉස්සරහම ගන්න තියෙන අපිට කියනවා සංඛ්‍යා තුනක් ඇතුළත් කරන්න m1 සහ m2 සහ m3 ලෙස. ඒතර මේ විචාලය තුනක් ගැන කතා කරන්නේ m1 m2 m3 කියන්නේ විචාලය තුනක්. right අපි විචාලය තුන නිර්මාණය කරගමු. ඒකට user input එකක් ගමු. කොහොම මේ වැඩේ කරන්න ඕන මම මගේ පළවෙනි විචාලය මම නිර්මාණය කරන m1 ඊට පස්සේ අපි කියමු සමානයි අපි දන්නවා user input එක ඇච් කරන පුතේ input සංඛ්‍යාවක්. ඒක විචාලය ගැන කතා කරද්දී මම ඔයාලට කියලා දුන්නා මේක අපිට integer බවට පත් කරගන්න ඕන. අපි දාමු int කියන function එක ඇතුලේ මේ input එක ලියමු. ඊට අපි දෙන input function එක ඇතුලේ අපි කියනවා insert කියමු insert your insert number 1 කියලා අපි කියමු පුතේ. number 1 right so ඊළඟට අපිට ඕන m2 එක මම කියන m2 සමානයි මේකත් සංඛ්‍යාවක්. එහෙනම් අපි int convert කරමු. ඒක ඇතුළේ අපි ලියමු input. now that insert අපි කියමු num2 right එහෙනම් අපි m3 වලට එන්න ඕන. මම කියනවා m3 කියන විශාල නිර්මාණය කරන සමානයි මේක අපි int convert කරමු. ඊට අපි කියමු input insert num3 right දැන් හරි. දැන් මොකද්ද අපි flow chart එක දිහා බැලුවොත් ඊළඟට අපිට කරන්න කියනවා total කියලා විචල්‍යයක් තුළට මේක එකතු සහ avg කියන විචල්‍යයට මේකේ සාමාන්‍ය හොයාගන්න කියලා අපි මේ වැඩේ කරමු පුතේ. අපි කියමු ගමු total කියන විචල්‍යය. ඔන්න total විචල්‍යය සමානයි අපි n1 ධන m2 ධන m3. ඊළඟට අපිට avg විචල්‍යය ඕන. avg කියන විචල්‍යය ගමු. ඒකට අපි කියමු මට කියන්න පුළුවන් simply total බෙදීම 3. ඒතර අපිට මේක සාමාන්‍ය නෝ. දැන් අපි ලේස්ති අද පාඩම මේ if එක nested if එක කොහොමද පාවිච්චි කරන්නේ. දැන් ඔයගොල්ලෝ පේනවා පළවෙනි තර්කයේ පුතේ average එක 75ට වඩා විශාල නම් ඒත් අපි ඒක ලියමු. මම ඕන if තර්කණය ගන්නවා. if එකේ logic එක අපි ලියමු avg විශාලයි නම් 75ට. මම මෙතන සත්‍ය ක්‍රියාව ලියන්න ඕන. සත්‍ය ක්‍රියාව ලියන්න අපි දැන් 32 දාමු. ඉතින් අපි ලිස්ට් සත්‍ය ක්‍රියාව ලියන්න. එන්ටර් කරන්න පුතේ. මොකද අපේ සත්‍ය ක්‍රියාව grade කියන විචල්‍යයක් අරගෙන grade කියන විචල්‍යයක් අරගෙන අපි ඒකට දානවා a කියන value එක. හරි. ඊළඟට ඔබ බැලුවොත් මෙතන මේකේ else පදය තුල තවත් වර්ණයක් තවත් තර්කණයක් හම්බ වෙනවා. අපි අපේ syntax එක දිහා බැලුවොත් ඔයාලට පේනවා ඇති උදේ no part එකේ තවත් තර්කණයක් හම්බ වෙනවා. අපි elif කියලා තමයි මේක පාවිච්චි කරන්නේ. ඒ නිසා මම ඊළඟට ලියන elif අපේ තර්කය මොකද්ද? අපේ තර්කෙ තිබ්බේ ආයි පාරක් ගිහලා බලමු. avg විශාල නම් 60ට හරි මම කියනවා avg විශාලයි නම් 60ට මොකද අපේ විශාලය grade එකට අපි දාන value එක b. අවසානයේ අපිට කියනවා මොකක්ද? මේකේ මෙතන ඉවරයි. ඊට පස්සේ no part එක කියලා අපිට ක්‍රියාවක් හම්බ වෙනවා. තර්කයක් නැති නිසා මොකද වෙන්නේ පුතේ? අපි මේක පොදු අසත්‍ය ක්‍රියාවෙම නැත්නම් else part එක කියලා ලියනවා. else අපි කියමු මොකද්ද වෙන්න ඕන? grade කියන විචාරයට අපි දානවා f කියන එක. ඔය විදිහට.
මේක තමයි nested if එක භාවිතය Python තුල. right. අවසානයේ දරුවෝ අපිට කියනවා මොනව කරන්නේ display grade අපිට print කරන්නලු ඊළඟ program එකකින් කරන්නලු. right. අපි කියනවා අවසානයේ කරන්නේ if එකෙන් එළියට එනවා මම කියනවා print හොද grade. done. අපේ ක්‍රම ලේඛනය අපි සාර්ථකව ලියලා අවසానයි. ගැටලු තියෙනවා නම් කලින් කිව්වා වගේ ICT Academy Facebook page එකට එන්න. ඇවිල්ලා කමෙන්ට් එකක් දෙන්න වීඩියෝ එක යටින්. එහෙම නැත්නම් මගේ YouTube channel එක තියෙන ඒක subscribe කරන්න. අලුත් වීඩියෝ බලන්න පුළුවන්. ඊළඟට කමෙන්ට් එකක් දාන්න ඒකේ ගැටලුව අපි සාකච්ඡා කරමු. හරි. අපි මේක run කරලා බලමු පුතේ. So මම ගන්නවා මගේ command prompt එක. So දන්නවා ඉස්සෙල්ලා අපි කතා කරන්න ඕන Python interpreter එකට. ඊළඟ අපේ program එකේ නම if.py extension එකත් එක්කම ලියන්න ඕන. ඊට කරොත් right අපි කියන insert number 1 අපි කියමු 45යි. So ඊළඟට අපිට කියනවා 85යි. number 3 ගන්න අපි කියමු 90යි. So finally මට කියනවා b. නැතරක් අපි check කරොත් එimhe f එක run වෙනවද කියලා බලුවොත් එimhe f එකේ condition එක 60ට වඩා අඩු නම් අපි ගමු 45යි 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 අපිට ප්‍රතිඵලය වෙන්න ඕන f years හම්බ වෙනවා. එහෙනම් මේ විදිහට පුළුවන් nested if එක Python තුල පාවිච්චි කරන්න. right. සුබ දවසක් එහෙනම් අපි අද දවසට පාඩම නවත්තමු. ඊළඟ කොටස Python තුල කතා කරන්න ඕන මොකක්ද කියන එක පිළිබඳව මම කියනවා කමෙන්ට් එකක් දාන්න. අපි ඒකත් එක්ක ඊයන් මොකද අඩු මාස ගාණක් තියෙන්නේ රජේ කියනවා එක්සෑම් කාලේ දන්නේ නැහැ කියලා. ඉතින් ඒක නිසා දුල පුතාලා මට සජෙස්ට් කරන්න අපි කතා කරන් යන්න බලාපොරොත්තු වෙන Python තව පුතෙක් මට කතා කරලා කිව්වා අපිට පුළුවන් ද IP addresses ගැන කතා කරන්න සම්පූර්ණ network පාඩමනේ IP address ගැන. right. ඒ සම්බන්ධව වීඩියෝ පාඩම් මාලාවක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. තමන්ගේ අවශ්‍යතාවය කමෙන්ට් එකක් දාලා කියන්න. අපි අද දවසට මේ ක්‍රියාවලිය නවත්තමු.